ආයිබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වඩා YouTube නාලිකාවට. අද ඔයගොල්ලන්ට මුලින්ම කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ හින්දා අපේ YouTube නාලිකාවේ subscribers 10000 සීමාව අපිට පහු කරන්න හම්බුණා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්නවට ඔයගොල්ලන්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අද මේ වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ මෙන්න මේ clap switch circuit එක. මේ circuit එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ගෙදර තියෙන light වගේ දේවල් එක clap එකකින් on off කරගන්න. ඉතින් ලොකු වේදමක් ගන්න මේ වගේ සර්කිට් එකක් හදාගන්න. ඉතාලම පොඩි වේදමකින් ඔයගොල්ලන්ට පුළුවන් හරිම ලේසියෙන් මේ සර්කිට් එක හදාගන්න. අපි බලමු මේ සර්කිට් එක කොහොමද හදාගන්නේ කියලා. මේ වැඩේට මුලින්ම අපිට ඕන වෙනවා CD 4017 IC එකක්. BC 557 ට්‍රාන්සිස්ටර් එකක්. BC 549 ට්‍රාන්සිස්ටර් එකක්. 1 කිලෝ ohms රෙසිස්ටර් එකක්. 15 කිලෝ ohms රෙසිස්ටර් එකක්. कंडेंसर माइक එකක් 5 වෝල්ට් රිලේ එකක්. ඊට අමතරව පාස ගන්න ලේසි වෙන්න මම මෙන්න මේ විදියට ඩොට් බෝඩ් එකක් සහ IC බේස් එකක් පාවිච්චි කරනවා මේ වැඩේට. ඕගොල්ලන්ටත් පුළුවන් කැමති නම් මේ විදියට IC බේස් එකක් මේකට පාවිච්චි කරන්න. සර්කිට් එක හදන්න කලින් පොඩි රූප සටහනකින් මම ඔයගොල්ලන්ට සර්කිට් එක ඇඳලා පෙන්නන්න. එතකොට ඕගොල්ලන්ට තවල් ලේසි වෙයි මේ සර්කිට් එක හදාගන්න. මම මුලින්ම මේ විදියට 4017 IC එක අරගන්නවා. IC එකේ 16 වෙනි පින් එක තමයි 12 වෝල්ට් ධන ලයින් එක විදියට අපි අරගන්නේ. 12 වෝල්ට් ධන ලයින් එකට 1 ohms රෙසිස්ටර් එක අපි මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. රෙසිස්ටර් එකේ අනිත් පැත්තේ පින් එකට IC එකේ 14 වෙනි පින් එක මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. 15 ohms රෙසිස්ටර් එක 12 වෝල්ට් ධන ලයින් එකට අපි සම්බන්ධ කරගන්න ඕනේ. 1 ohms රෙසිස්ටර් එකේ එක පින් එකකුයි IC එකේ 14 වෙනි පින් එකයි අපි සම්බන්ධ කරපු ලයින් එකටම BC 549 ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එක අපි මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. 15 ohms රෙසිස්ටර් එකේ ඉතුරු වෙලා තියෙන අනිත් පින් එක BC 549 ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. 12 වෝල්ට් සප්ලයි එක දෙන රින වයර් එක මම මේ විදියට කළු පාටින් යටින් ඇඳ ගන්නවා. ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් පින් එක 12 වෝල්ට් රින ලයින් එකට මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. IC එකේ 13 වෙනි පින් එකත් අපි කලින් විදියටම ග්‍රවුන්ඩ් ලයින් එකට මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. IC එකේ 8 වෙනි පින් එකත් ඒ ලයින් එකටම සම්බන්ධ කරගන්න ඕනේ. BC 557 ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් පින් එකටත් ඒ ග්‍රවුන්ඩ් ලයින් එකම සම්බන්ධ කරගන්න ඕනේ. IC එකේ 3 වෙනි පින් එකේ ඉඳලා BC 557 ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකටත් මේ විදියට ලයින් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. IC එකේ 15 වෙනි පින් එකේ ඉඳලා 4 වෙනි පින් එකට අපි මේ විදියට ලයින් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. BC 549 ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකේ ඉඳලා කන්ඩෙන්සර් මයික් එකේ ධන පින් එකට අපි ලයින් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. 12 වෝල්ට් රින ලයින් එක නැත්තම් ග්‍රවුන්ඩ් ලයින් එකේ ඉඳලා මයික් එකේ රින ලයින් එකට මේ විදියට අපි ලයින් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. 5 වෝල්ට් රිලේ එකේ පින් 3ක් තියෙන පැත්තේ දෙපැත්තේ පින් දෙක කොයිල් එකේ පින් දෙක ඒ එක පින් එකකට 12 වෝල්ට් ධන ලයින් එකේ ඉඳලා ලයින් එකක් අපි මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. කොයිල් එකේ අනිත් ලයින් එකට BC 557 ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකේ ඉඳලා ලයින් එකක් මේ විදියට අපි සම්බන්ධ කරගන්න ඕනේ. 5 වෝල්ට් රිලේ එකේ පින් 3ක් තිබ්බ පැත්තේ මැද පින් එකට ගෙදර මේන් ලයින් එක නැත්තම් AC 230 වෝල්ටේජ් එකක් ඕගොල්ලන්ට ලබා දීලා NO normal open කියන පින් එකෙන් ඕගොල්ලන්ට අවුට්ලයින් එකක් විදියට ලබා ගන්න පුළුවන්. අපි ඇඳ රූප සටහනට අනුව ඒ සර්කිට් එක අපි හදලා බලමු දැන් වැඩ කරනවද කියලා.
ඔන්න ඔය විදියට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. මං හිතනවා ඔයගොල්ලෝ ඔක්කොටම තේරෙන විදියට මම මේ වීඩියෝ කරන්න ඇති කියලා. ඉතින් කවදාවත් ගැජට් වඩා YouTube නාලිකාවෙන් බොරු දේවල් ඔයගොල්ලන්ට අරගෙන එන්නේ නැහැ. ඉතින් මේ වගේ වීඩියෝ රැසක් ඉදිරියේදී අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒවත් බලන්න අපේ නාලිකාවත් subscribe කරලා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් කමක් නැහැ යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.